දවසේ මෙනෙහි කිරීම ප්‍රේමවන්ත සහෝදර සහෝදරියනි ජීවිතයේ අවදියෙන් අවදියට කාලයෙන් කාලයට අපට ලැබෙන වගකීම් හා යුතුයකම් වෙනස් වෙනවා එනමුත් මොන අවදියක මොන ස්වභාවයක සිටියත් කතෝලිකයන් වන අපහට ලැබෙන පොදු සේවාව නම් ධර්මදූත සේවාවයි එම සේවාවට ජේසුස් සමිඳුන් ගෝලයන් පිටත් කර හරින්නේ නැති වූ බැටළුවන් කියන්නේ දෙවිඳු පහසින් ඈත් වූ දේව විශ්වාසය හීන කරගෙන අතරමන් වූ අයයි එවැනි අය මේ සම්බාර පියතුමාට හෝ පැවිදි සොහොයුරියන්ට වඩා ගිහි ඔබ දන්නේ ඔවුන් ඔබ අතරම ජීවත් වන නිසායි එනමුත් එවැනි අයගේ විනාශ වීම පතමින් දෙවිඳුන් ළඟට රැගෙන යන්න අප උත්සාහ නොදරන්නේ නම් අපි අපගේ මූලික ධර්ම දූත කටයුත්තම පැහැර හැර ඇත එලෙස පැහැර හරින්නන් දෙවිඳුන්ගේ බැටළුවන් ලෙසින් නම් කළ හැකිද
Asia, Singular Service.